ඔයාට හොඳ ෆොටෝග්‍රැෆර් කෙනෙක් වෙන්න ඕනේද? එහෙමත් නැත්නම් ෆොටෝග්‍රැෆි වලින් මුදල් උපයන්න ඔයාගේ අදහසක් තියෙනවද? එහෙනම් ඔයා පාවිච්චි කරන කැමරාව මොකක් වුණත් ඒක ෆෝන් එකක් වෙන්න පුළුවන්, entry level කැමරා එකක් වෙන්න පුළුවන්, නැත්නම් ප්‍රොෆෙෂනල් කැමරා එකක් වෙන්න පුළුවන්. මේ දේවල් වලින් උපරිම ඵල නෙලා ගන්න නම් ඔයාට බේසික් ෆොටෝග්‍රැෆි ගැන හොඳ දැනුමක් තිබීම අනිවාර්ය සාධකයක් වෙනවා. ඉතින් මේ මාසේ 27 සහ 28 කියන දිනයන් දෙකේදී BMICH එකේදී අපි ඕගනයිස් කරලා තියෙනවා බේසික් ෆොටෝග්‍රැෆි මාස්ටර් ක්ලාස් කියලා වැඩමුළුවක්. ඉතින් මේකට ඕගොල්ලෝ සහභාගී වුණොත් ඕගලන්ට කැමරාවක් තෝරගන්නේ කොහොමද? ලෙන්ස් එකකින් වෙන්නේ මොනවද? ඊට අමතරව කැමරාවකින් ලයිට් එක කන්ට්‍රෝල් කරන්නේ කොහොමද? ෂටර්, ඇපර්චර්, ISO, කම්පොසිෂන්, ඊට පස්සේ වයිට් බැලන්ස්, මීටරින්, ෆෝකසින්, ආටිෆිෂල් ලයිට් එකක් එක්ක වැඩ කරන්නේ කොහොමද? මේ වගේ ගොඩක් දේවල් අපි එදාට කතා කරනවා. ඊට අමතරව මේ වැඩමුළුවට විශේෂ අමුත්තන් කිහිප දෙනෙකුත් සහභාගී වෙනවා. අපි 27 බේසික් ෆොටෝග්‍රැෆි මාස්ටර් ක්ලාස් එකත් එක්ක BMICH එකේදී ඕගොල්ලන්ව හම්බෙන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් ඒකෙදි මමත් හෙතෙන්ට එනවා. ඒ වගේම ඕගොල්ලන්ට දැනගන්න පුළුවන් අන්තර්ජාතික තරඟ කොයි ආකාරයකටද සිද්ධ වෙන්නේ, මොන විදිහටද ඒවට ඉදිරිපත් කරන්නේ, මොන වගේ අංශවලින්ද ඕගොල්ලන්ට ඉදිරිපත් කරන්න පුළුවන් කියලා මම ඕගොල්ලන්ව විශේෂ දැනුවත් කිරීමක් ඒකෙදි කරන්න බලාපොරොත්තු වෙනවා. ඒ වගේම මොඩල් ෂූට් එකටත් මගේ සහයෝගය සම්පූර්ණයෙන්ම හම්බ වෙනවා. ඉතින් ඒකෙදි ඕගොල්ලන්ට පුළුවන් පෝට්‍රේට්ස් ගන්න කොහොමද, මොන වගේ ඇන්ගල්ස් වලින්ද ගන්න ඕනේ, ඒ හැම දෙයක්ම එතෙන්දී අපි බලමු. එහෙනම් අපි 27 BMICH එකේදී හම්බෙමු. ලංකාවේ එකම authorized distributor Canon වලට Metropolitan ආයතනය basic photography master class R2 studio organize කරන මැයි මාසේ 27 28 BMICH හිදී පැවැත්වෙනවා. ඉතින් ඕගොල්ලොත් රෙජිස්ටර් වෙලා තියෙනවා නම් ඕගොල්ලෝ ගාව සමහරට basic ෆෝන් එකක් තියෙනවා වෙන්න පුළුවන්. එහෙම නැත්නම් බේසික් කැමරා එකක් තියෙනවා වෙන්න පුළුවන්. හැබැයි ඕගොල්ලොන්ට Canon range එකේ බේසික් කැමරා ඉඳලා ඇඩ්වාන්ස් කැමරා වෙනකල් try කරලා experience කරලා බලන්න පුළුවන් practical session එකේදී. ඉතින් අපි ඕගොල්ලොන්ටත් invite කරනවා අපි Metropolitan main sponsor හැටියට දැම්මම call කරන්න, WhatsApp කරන්න, message කරලා register වෙන්න basic photography master class. ඊට අමතරව ඕගොල්ලෝ මෙතනදී ඉගෙන ගන්න දේවල් try කරලා බලන්න අපි practical portrait photo shoot එකකුත් organize කරලා තියෙනවා. ඉතින් මේකටත් අපි විශේෂ පුද්ගලයෙක්ට ආරාධනා කරලා තියෙනවා. Hello, I'll be coming on 28th this month photography master class and I hope to see you all there. ඉතින් ඕගොල්ලෝ ෆොටෝග්‍රැෆි සීරියස්ලි හිතන කෙනෙක් නැහැමත් නැත්නම් ෆොටෝග්‍රැෆි ජර්නි එකක් විදිහට ඉස්සරහට යන්න ප්ලෑන් කරනවා නම් මං හිතන්නේ මේක ගොඩක් හොඳ ඔපචුනිටි එකක්. ඉතින් ඔයගලන්ට පුළුවන් මේ වීඩියෝ එක පල්ලෙහා තියෙන නම්බර් එකට එහෙමත් නැත්නම් වීඩියෝ ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙන නම්බරයට කෝල් කරලා WhatsApp කරලා අපි BMICH එකේ කරන බේසික් ෆොටෝග්‍රැෆි මාස්ටර් ක්ලාස් වැඩමුළුවේ ආසනයක් වෙන් කරවා ගන්න. ඉතින් මේ මාසේ 27 සහ 28 ඔයගලන්ව එතනදී හමු වෙනතුරු මම ආදට සමුගන්නවා. මම රජිත් R2 ස්ටුඩියෝ එකෙන් හැමරම සුබ දවසක්.